Welcome back to Clear English YouTube channel. මගේ යාළුවෝ හැමෝම welcome කරනවා Clear English YouTube channel එකට. In this video, I am going to teach you how to use modal verbs. ඉතින් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙනවා ඉංග්‍රීසි භාෂාවේ නිතරම භාවිතා වන modal verbs දෙකක් ගැන. can සහ could කියන මේ modal verbs දෙක අතර පොඩි වෙනසක් තියෙනවා. ඒ වෙනස ගොඩාක් අයට පැටලිලායි තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ ඒ පැටලිලා තියෙන වෙනස निराකරණය කරගන්න ඔයාලට සැකවින්ම උදව් වෙනවා. එහෙනම් යාළුවනේ අපි තවමත් කතා නොකර වීඩියෝ එක දෙසට යමු. ඉතින් යාළුවනේ ඔයාලට මතක් කරන්න පොඩි දෙයක් තියෙනවා. ඔයාලා මගේ වීඩියෝස් බලන්නේ subscribe නොකර නම් පහළ තියෙන subscribe button එක ඔබලා මගේ ෆැමිලි එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න වීඩියෝස් වලට. එහෙනම් අපි යමු වීඩියෝ එකට. So let's go to the video. හොඳයි යාළුවනේ අපි ඉගෙන ගමු can සහ could අතර වෙනස පැහැදිලිවම. ඔයාට එතකොට පුළුවන් ආයාසයකින් තොරව වාක්‍යයන් ගොඩනගා ගැනීමට. ඉතින් can සහ could කියන මේ modal verbs එදිනදා ජීවිතයේදී ගොඩාක් අපිට වැදගත් වෙනවා වාක්‍යයන් නිර්මාණය කරගන්න. ඔයා ගොඩාක් උනන්දුවක් දක්වන කෙනෙක් නිසාමයි මේ වීඩියෝ එක බලනවා ඇත්තේ. එහෙනම් can සහ could අපි ඉතා පහසුවෙන්ම ඉගෙන ගමු. can කියන එකට අදහසක් තියෙනවා. ඒ අදහස තමයි පුළුවන් කියන අදහස. හිතන්න ඔයාට සින්දු කියන්න පුළුවන්, මට නටන්න පුළුවන්, ඇයට චිත්‍ර අඳින්න පුළුවන්. ආන් ඒ විදිහට could කියන එකටත් අදහසක් තියෙනවා. පුළුවන් වුණා. අපිට මැච් එක දිනන්න පුළුවන් වුණා. ඇයට ගායන තරගය දිනන්න පුළුවන් වුණා. එවැනි ආකාරයට සිංහල භාෂාවෙන් වාක්‍ය නිර්මාණය කරනවා සේම ඉංග්‍රීසි භාෂාවෙනොත් වාක්‍ය නිර්මාණය කරන්න ඔබට සිද්ධ වෙනවා. ඉතින් එවිට can සහ could කියන මේ modal verbs යොදා ගැනීමට වෙනවා. ඉතින් එතකොට ඔයා මේවා ගැන පැහැදිලි අවබෝධයක් ඔයාගේ මතකයේ තබා ගත යුතුයි. එහෙනම් යාළුවෝ හැමෝම can සහ could යොදාගෙන කොහොමද වාක්‍යයන් නිර්මාණය කරන්න කියලා අපි ඉගෙන ගමු. So let's go to the another page. Can වලින් එන පළවෙනි වාක්‍ය. He can speak 5 languages. ඔහුට භාෂා 5ක් කතා කරන්න පුළුවන්. බලන්න දැන් ඔබ මගෙන් අසන ප්‍රශ්නය he කියන්නේ singular. ඇයි speak අගට s අකුරක් නොඑන්නේ? verb එක අගට s අකුරක් ඇඩ් වෙන්නේ නැත්තේ ඇයි? හේතුව තමයි ඉගෙන ගන්න මගේ යාළුවෝ හැමෝම modal verbs වලදී අපි කිසිම විටක verb එකට කිසිදු දෙයක් ඇඩ් කරන්නේ නැහැ. verb එක සාමාන්‍ය ස්වරූපයෙන් පමණමයි තබන්නේ. ඒ නිසා he can speak වෙනවා. can වලට පසුව නැතිනම් modal verb එකට පසුව අනිවාර්යෙන්ම ක්‍රියාපදය නැතිනම් verb එක දැමිය යුතුයි. මම හිතනවා ඔබට can නැත්නම් මේ modal verbs අතරින් කොහොමද verb එක එන්නේ කියලා පැහැදිලි අවබෝධයක් දැන් ලැබෙන්නේ නැති කියලා. නැවතත් අපි යමු වාක්‍යයන් දෙසට. දෙවැනි වාක්‍ය. අනුලි can draw beautiful arts. අනුලිට ලස්සනට චිත්‍ර අඳින්න පුළුවන්. බලන්න මෙතනත් verb එක අපි draw කියලාමයි තියෙන්නේ. draw වල වාක්‍ය තියෙන්නේ සාමාන්‍ය ස්වරූපයෙන්ම තමයි ක්‍රියාපදය තියෙන්නේ. කිසිදු වෙනසක් කරලා නැහැ. ඉතින් ඔයාට දැන් තේරෙනවා ඇතිනේ can නැතිනම් could කියන මේ modal verbs වලට පසුව එන ක්‍රියාපදයේ කිසිදු වෙනසක් නොවන බව. So let's go to the another sentence. We can do this project. අපිට මේ project එක කරන්න පුළුවන්. බලන්න can වලට පසුව නැවතත් යෙදී තියෙන්නේ verb එක. එතකොට ඒ verb එක තියෙන්නේ සාමාන්‍ය ස්වරූපයෙන් do. We can do this project. දැන් මම හිතනවා මගේ යාළුවෝ හැමෝටම can කියන මේ modal verbs එක පිළිබඳව පැහැදිලි අවබෝධයක් ඇති කියලා. ඒ අවබෝධයක් තියාගෙන අපි ඉගෙන ගමු ඊළඟට could කියන modal verb එක. could
could කියන්නේ පුළුවන් වුණා කියන අදහසනේ. ඉතින් could යොදාගෙන වාක්‍ය නිර්මාණය වෙන්නේ මෙන්න මේ ආකාරයටයි. They could win the match. ඔවුන්ට මැච් එක දිනන්න පුළුවන් වුණා. ඔවුන්ට මැච් එක දිනන්න පුළුවන් වුණා. බලන්න මෙතනදිත් verb එක තියෙන්නේ සාමාන්‍ය ස්වරූපයෙන්. verb එක කිසිදු වෙනසකට ලක් වෙන්නේ නැහැ. බලන්න they could win the match. could වලට පසුව win තියෙන්නේ verb එකේ සාමාන්‍ය ස්වරූපයෙන් පමණි. ඉතින් යාළුවනේ අපි තවත් වාක්‍යයක් ඉගෙන ගමු. Sahansi could pass the exam very well. සහන්සිට විභාගය හොඳින් සමත් වෙන්න පුළුවන් වුණා. සහන්සි could pass. බලන්න යාළුවනේ could වලට පසු වෙන verb එක ඇත්තේ සාමාන්‍ය ස්වරූපයෙන්. හොඳට මෙය ඉගෙන ගන්න. සහන්සි could pass the exam very well. සහන්සිට විභාගය හොඳින් සමත් වෙන්න පුළුවන් වුණා. ඊළඟ වාක්‍ය I could celebrate mother's birthday in this year. මට මේ අවුරුද්දේ අම්මාගේ උපන්දිනය සමරන්න පුළුවන් වුණා. I could celebrate mother's birthday in this year. බලන්න සමරනවට කියන්නේ celebrate. could කියන modal verb එකට පසුව සමරනවා කියන මේ ක්‍රියාපදය සාමාන්‍ය ස්වරූපයෙන්මයි තියෙන්නේ. කිසිදු එකතු වීමක් නැහැ. මම හිතනවා මගේ යාළුවෝ හැමෝටම could කියන modal verb එකත් දැන් හොඳින්ම පැහැදිලි වෙන්නේ නැති කියලා. can සහ could අතර තියෙන පොඩි වෙනස ඔබට මෙම වීඩියෝ එකෙන් හොඳටම පැහැදිලි වෙන්නේ නැති. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාට වැදගත් වුණා නම් ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ආදරණීය මගේ යාළුවන්ගෙන් චූටි ඉල්ලීමක් තියෙනවා. Clear English YouTube channel එකේ videos බලන ගොඩාක් අය channel එක subscribe කරලා නැහැ. යාළුවෝ හැමෝම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් video එක හොඳ නම් like කරන්න. ඔයාගේ වටිනා අදහස comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. මොකද ඔයාලගේ වටිනා අදහස් මට ගොඩාක් වටිනවා. එහෙනම් යාළුවනේ අද පාඩම ඔයාට හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. අපි එහෙනම් මෙවැනි වැදගත් ඉංග්‍රීසි වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. අදට මම ගිහින් එන්නම්. See you next time. Bye.